බබා කතා කරන්න එපානේ මං වැඩ. ආ ආ හරි හරි ඉතින් මං ටවුන් එකට ගිහිල්ලා එන්නම්. බබා ඔය මොකද ඔය? දැන් ඔයා උය උය නේද හිටියේ? හරි හරි ඒකට කමක් නෑ අනේ අපි ගිහිල්ලා එමුකෝ. අනේ ඉතින් ඔයාටත් රත ගායනේ. බබා ඔයා තව වෙලා යයි නේද නාලා එන්න? මං එහෙනම් ටක් ගාලා කඩේට ගිහිල්ලා එන්නම්. බබා දැන් ඔයා නනා නේද හිටියේ? මං දැන් නාලා ඉවරයි අනේ මාත් එනවා යන්න. බබා ඔයාට නම් තියෙන්නේ පුදුම රත ගායක් ඈ. පුදුම රත ගායක් තියෙන්නේ. බබා කෝ ආ කියන්න ඔයාගේ උණ බලන්න. ආ කියන්න ආ කියන්න. ආ උණ තාම අඩු නෑ. දැන් බෙහෙත් බිව්වනේ. අනේ මං මැරෙයි මට අමාරුයි. එහෙනම් ඔයා නිදා ගන්නකෝ. ඔයාගේ බෙහෙත් ටිකක් තියෙනවා අරන් එන්න. මං ෆාමසිට ගිහිල්ලා එන්නම්. මේ මොකද බබා මේ? මාත් එනවා. මාත් එනවා කොහේ යන්නද? ෆාමසියට. ෆාමසියට? මෙහෙම ගියොත් යන්න වෙන්නේ ෆාමසි නෙමෙයි ඉස්පිරිතාලේ.